හරි අපි එහෙනම් දැන් ඇඩ් යූසර් එක හදලා ඔක්කොම හදලා ඉවරයි. ඇඩ් යූසර් එකෙත් අපිට අවශ්‍ය වේරියේෂන්ස් ටික කළා. එහෙනම් ඇප් කන්ටේනර් එකට දැන් අපි ඇඩ් යූසර් එක මේ දාගන්න ඕනේ. මොකද එතකොට තමයි යූසර්ස්ලව අපිට ඇඩ් කරන්න පුළුවන් වෙන්නේ. මොකද ඇරේ එකක් කලින් හදාගත්තට වැඩක් නැහැ. අපි ඇඩ් කිරීමට අවශ්‍ය ඔක්කොම දේවල් adduser.jsx එකේ තමයි ලිව්වේ. හරි. එහෙමනම් මෙතන අපි චේන්ජ් එක කරගන්න වෙන්නේ මේ යූසර්ස් වලට කලින් අපි ඉම්පෝර්ට් කරගන්න ඕනේ. මම adduser කියලා දෙන්නම් from ./adduser. හරි. මෙතන users එක හරි. ඊට පස්සේ extend කරා component එකෙන් construct එක default දැම්මා super දැම්මා this.state එක හරි. ඊට පස්සේ මම නිකන් default නිකන් sample data ටිකක් දැම්මා. හරි. ඊට පස්සේ අපි add user දාගෙන ඉමු. user තමයි pass වෙන්නේ. ඊට පස්සේ set state state එක හරි. දැන් අපි දැන් මේ add කරන users ලව state කියන්නේ ඒ state එක dot users dot අපි ඇවිල්ලා concatenation එක එහෙම නැත්නම් අර set කරනවා වගේ එකක් කරනවා concat. හරි. ඊට පස්සේ මෙතන attributes ටික දෙන්න ඕනේ. id එක අපි ගන්න කොහොමද? id එක ගන්න අපි date dot now එකෙන්. මම කිව්වා මේකේ විශේෂත්වයක් තියෙනවා කියලා. ඒක මම මෙහෙම කමෙන්ට් එකකින් දාන්නම්. මෙන්න මේ date dot now කියන්නේ ඇත්තටම 1970 ඉඳන් 1970 ජනවාරි 1 වෙනිදා ඉඳන් තිබ්බ එතන ඉඳන් දැනට තියෙන ගත වෙලා තියෙන මිලි සෙකන්ඩ්ස් ගන්න. හරි. ඒක නිකන් සාමාන්‍ය දෙන්නීමට තියාගන්න. සමහරක් පේපර්ස් වල නෙමෙයි ගොඩක් වෙලාවට ඉන්ටර්වියුස් වලදී මේ ප්‍රශ්නේ අහන්න. හරි. එතකොට date.now එක හරි. name user.name. හරි. ඊට පස්සේ මේක දැම්මා. දැන් render method එකේ අපි users app කියලා දැම්මා. මෙතන තව එකක් අපි දාන්න ඕනේ. users ඊට කලින් අපි add user එක දාලමු. add user මොකද දැන් අපිට ඕනේ users ලා add කරන එක box එකත් එක්ක මුලින් දිනවා. ඊට පස්සේ add වෙවි යටට යනවා. අන්න ඒ විදිහට තමයි. එතකොට add user කියන එක මුලින් එනවා. එතකොට add user equals වෙනවා user. හරි. ඊට පස්සේ මෙතනින් this dot add user අපි ආයි පාස් කරන්න මෙතනට user. හරි. මෙතන වහන්න ඕනේ. හරි. ඊට පස්සේ users this dot state dot users. හරි. එහෙනම් අපේ ප්‍රෝග්‍රෑම් එක දැන් අපි ඔක්කොම ලියලා ඉවරයි. අපි දැන් run එකක් දීලා බලමු. මේක ඇත්තටම තනිකරම JSX වලින් කළේ මොකද YouTube එකේ ගොඩක් ටියුටෝරියල්ස් නැහැ JSX වලින් විතරක් create applications හදන. මේ මං තනිකර හැදුවේ JSX වලින් විතරයි. එහෙනම් අපි npm start එකක් ගහලා බලමු. අපේ application එකේ කොහොමද වැඩද කියලා. හරි. URL එකට යන්න පුළුවන් මෙහෙම. හරි. ඔයාලට පේනවා users app කියලා වැටලා මෙන්න මේ විදිහට text box එකයි add කරන බටන් එකකුයි තියෙනවා. ඒ වගේම id name කියලා තියෙනවා. මම කිව්වා වගේම render වෙන්නේ මුලින්ම මේක render වෙනවා add user render වෙලා ඊට පස්සේ තමයි අපේ array එක තමයි මේ පල්ලෙහෙන් තියෙන්නේ. හරි. අපි ඔන්න එකක් දාමු. add කරාම ඔයාලට පේනවා මේ විදිහට ඒකට යටින් මේක තමයි concat වෙනවා කියලා කිව්වේ. මේකට යටින් නිකන් append වෙනවා වගේ තමයි වෙන්නේ. හරි. ඔයාලට ඕන එකක් දීලා බලන්න පුළුවන්. ඕනම නමක් දෙන්න පුළුවන්. ඕන එකක් මෙතනට ඇඩ් වෙනවා. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.